වෙන්ටිලේටර් යන්ත්‍රය මුලින්ම නිෂ්පාදනය කළේ රෝගීන්ට අවශ්‍ය ඔක්සිජන් සැපයීම සඳහා නොවේ. නමුත් මේ වන විට කොරෝනා රෝගීන් ලක්ෂ ගණනකගේ ජීවිත බේරා ගැනීමට මෙම වෙන්ටිලේටර් යන්ත්‍රය භාවිතා කරනවා. ඉතා ඉහළ ගුවන් ගමන්වල යෙදෙන ගුවන් නියමුවන්ට ඔක්සිජන් ප්‍රතිශතය අඩුවීමත් සමග ශ්වසන අපහසුතා ඇති වෙනවා. මෙයට පිළියමක් වශයෙන් වෛද්‍ය ෆොරස් බර්ඩ් විසින් මෙම උපකරණය නිර්මාණය කරන ලැබුවා. ඔහුගේ මෙම නිර්මාණයත් සමග ගුවන් නියමුවන්ට මීටර් 11,278ක් උසකට ශ්වසන අපහසුතාවයකින් තොරව ගමන් කිරීමට හැකි වුණා. ප්‍රථම වරට මෙම උපකරණය වෛද්‍ය ප්‍රතිකාර කටයුතු සඳහා යොදාගනු ලැබුවේ 1970 වසරේදී. එහිදී ශ්වසන අපහසුතා ඇති කුඩා දරුවන්ට ප්‍රතිකාර කිරීම සඳහා වෙන්ටිලේටර් යන්ත්‍රය භාවිතා කළා. ශ්වසන අපහසුතා ඇති පුද්ගලයින්ට තම පෙනහැල්ලවලට ඔක්සිජන් ලබා දීමත් පෙනහැලි වලින් කාබන් ඩයොක්සයිඩ් ඉවත් කිරීමත් මෙම වෙන්ටිලේටර් යන්ත්‍ර වලින් සිදු කෙරෙනවා. මේ දිනවල කොරෝනා රෝගීන්ට වෛද්‍ය ප්‍රතිකාර කිරීමට තරම් අවශ්‍ය වෙන්ටිලේටර් යන්ත්‍ර ලෝකය පුරා ප්‍රමාණවත් නොවීම අර්බුදකාරී තත්ත්වයක් බවට පත්ව තිබෙනවා. බලවත් රටක් වන බ්‍රිතාන්‍ය සතුව ඇත්තේද වෙන්ටිලේටර් යන්ත්‍ර 8,175ක් පමණයි. මෙම ව්‍යසනයට මුහුණ දීමට එම ප්‍රමාණය සෑහීමකට පත්වන්නේ නැහැ. සුප්‍රසිද්ධ තාක්ෂණවේදියෙකු හා ව්‍යාපාරිකයෙකු වන ඉලෝන් මස්ක් ඔහුගේ ටෙස්ලා සහ ස්පේස්එක්ස් සමාගම් සතු තාක්ෂණය භාවිතා කර වෙන්ටිලේටර් යන්ත්‍ර නිපදවීමට සූදානම් බව දැනුම් දී තිබෙනවා. ඇමරිකාවේ රෝහල් සඳහා එම යන්ත්‍ර යෙදවීම ඔහුගේ අපේක්ෂාවයි. එම නිෂ්පාදන කටයුතු ආරම්භන තුරු ඉලෝන් මස්ක් තම පෞද්ගලික ධනයෙන් වෙන්ටිලේටර් යන්ත්‍ර 1255ක් චීනයෙන් ගෙන්වීමට කටයුතු කර තිබෙනවා. ශ්‍රී ලංකාවේ කොරෝනා රෝගීන්ට ප්‍රතිකාර කිරීම සඳහා අත්‍යවශ්‍ය වන සායනික වෙන්ටිලේටර් සාර්ථකව නිෂ්පාදනය කිරීමට ශ්‍රී ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයේ තාක්ෂණික පීඨයේ සිසුවෙකු මේ වන විටත් ආරම්භ කොට තිබෙනවා. මෙවන් ව්‍යසනයකට රට මුහුණ පා ඇති අවධියක මෙවන් නිපැයුම් පැසසිය යුතුමයි. අපිව සබ්ස්ක්‍රයිබ් කරන්න, බෙල් අයිකන් එක ක්ලික් කරන්න. එතකොට මේ වගේ අලුත් වීඩියෝස් දිගටම ඔයාලට බලන්න පුළුවන්.